දැන් ඔය කතා කෑවේ කීයට කියලාද කිව්වේ? පෙරවරු 9:45ට. යකෝ දැන් සතා දොස්තර කරලා පැය පහකට වැඩිනේ. උඹ මේ ලෙඩා තියාගෙන අහවල උදව්වක් කරාද? <laughs> ලෙඩ මහත්තයා ඔහොම කියන්නේ නෑ සතා කාපු තැන දැක්කනම්. ඒක හරි යෝජෝ පැය පහක් තිස්සේ. දැන් මේ හැමෝම කියන්නේ ඒ වගේ සතෙක් දෂ්ට කරපුවාම කාපු තැන සබන් ගාලා පිරිසිදු කරලා එපැයි වෙද මහත්තයෙක් ළඟට ගෙනියන්න කියලානේ. ඔච්චර පිරිසිදු කරන්න තරම් ඔය සතා කොහෙද කෑවේ? පන්සලේ බණ මඬුවේ. වරගඩි 10,000කටත් වැඩි මගේ හිතේ. මං නිසා මේ වෙලාවට හරි ගෙනාවේ. මේකව ගිහින් දාපන් ඉස්පිරිතාලෙට. අයියෝ ඒ මොකද වෙද මහත්තයා? මෙහෙ මෝටරියක් නෑ ඒකයි. ආ. ඈ?.